ඉතින් සුබ දවසක් කියලා යාළුවෝ හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා අපේ රජයේ රැකියා බල YouTube channel එකට. තවමත් ඔයාලා channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරලා තියාගන්න. ඒ වගේම තමයි bell icon එකත් click කරලා තියාගන්න. එතකොට අපි video එකක් දාපු ගමන්ම ඒ කියන්නේ notification එක ඔයාලගේ phone එකට එනවා. ඉතින් අද කියන්නේ යන්නේ කැනඩාවේ concrete mixture කරන ආයත හෙල්පර්ස්ලා විදියට ආයුධම් පත්‍ර කැඳවලා තියෙනවා. ඉතින් මේ වේකන්සි එක තියෙන්නේ බ්‍රම්ටන් වල කැනඩාවේ. පැයකට කැනේඩියන් ඩොලර්ස් 26ක් හම්බ වෙනවා කියලා එයාලා සඳහන් කරනවා. ඉතින් සැලරි එක ඔයාලට සතියට පැය 40ක් වැඩ කරන්න පුළුවන් කෙනා එහෙම වැඩ කරොත් ඔයාලට මාසෙකට ලක්ෂ 10ක වැටුපක් අරගන්න පුළුවන්. ඉතින් පර්මනට් එම්ප්ලොයස්ලා විදිහට තමයි ගන්නෙ. පර්මනට් ගන්නවා කියන්නේ වර්ක් පර්මිට් එකකින් අවුරුදු දෙකක් ඕගොල්ලෝ ඉන්නවා කියන්නේ ඔයාලට පුළුවන් කැනඩාවේ ස්ථීර පදිංචිය සඳහා ආයුධම් කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ ෆැමිලි මෙම්බර්ස්ලා එහෙට ගෙන්න ගන්න. එතකොට ඊට කලින් වුණත් ඔයාලට ගෙන්න ගන්න ඕන. ඔයාට ඒකට ඔයාගේ කම්පැනි එකේ හෙල්ප් එක අවශ්‍ය වෙනවා. ඉතින් ෆුල් ටයිම් වැඩ කරන්න තියෙන්නේ මේ රැකියාව සඳහා අවශ්‍ය ඉල්ලලා තියෙන භාෂාව ඉංග්‍රීසි භාෂාව. ඉතින් ඉංග්‍රීසි භාෂාව සාමාන්‍ය මට්ටමකින් තියෙන කෙනෙක් වුණත් කමක් නැහැ, ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට ඇප්ලයි කරන්න ඕන වෙන්නේ මොකද CV එකක් විතරයි. ඒ කියන්නේ කිසිම විදක ඒජන්සි එකක් වගේ පාස්පෝර්ට් මුලින් දීලා වීසා චාර්ජස් දීලා ඒවා කිසිම පේමන්ට්ස් කරන්න කිසිම දෙයක් නැහැ. ආෆ්ටර් වීසා තමයි කරන පේමන්ට් එකක් කරන්න තියෙන්නේ. සමහර ජොබ් තියෙනවා ඔයාලට ෆ්‍රී වීසා හම්බ වෙනවා, ෆ්‍රී ඇකමඩේෂන්, ෆ්‍රී වීසා එක, ඒ හැම දෙයක්ම ඔයාලට ෆ්‍රී හම්බ වෙනවා. ඉතින් අධ්‍යාපනික සුදුසුකම් සහ පළපුරුද්දක් ඉල්ලන්නේ නැහැ. විල් ට්‍රේන් කියලා තියෙන, ඒ කියන්නේ පුහුණු වීම කරලා තමයි එයාලා ඔයාලව අරගන්නවා කියලා සඳහන් කරන්නේ. ඉතින් වර්ක් සෙටින් ඒරියා එක තියෙන්නේ වේරියස් ලොකේෂන්ස් කියලා තියෙනවා. ලෝඩ්, අන්ලෝඩ් ඇන් ට්‍රාන්ස්පෝර්ට් කන්ස්ට්‍රක්ෂන් මැටීරියල්ස්, මික්ස් පෝ ඇන් ස්ප්‍රෙඩ් මැටීරියල් සච් ඇස් කොන්ක්‍රීට් ඇන් ඇස්ෆල්ට්, ක්ලීන් ඇන් පයිල් සැල්වේජ්ඩ් මැටීරියල්ස්, රිමූව් රබල් ඇන් අදර් ඩෙබ්‍රිස් at construction area. ඉතින් මේ සිමෙන්ට් මික්ස් කරන ඒවට ඔයාලට හෙල්ප් කරන්න තියෙන ඉතින් construction sites වල තියෙන පොඩි පොඩි වැඩ තමයි සාමාන්‍යයෙන් ඔයාලට කරන්න තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන් අවුරුදු 18ට වැඩි, අවුරුදු 55ට අඩුවයි ඉන්නවනම් අනිවාර්යෙන් මේ vacancies වලට apply කරන්න. ඉතින් හැමදේම නතර කරලා apply කරන්න කියනෝ නෙමෙයි. මොකද මේකට මුළු world wide හැමෝම apply කරනවා. ඉතින් එතකොට එතනින් chances එන ප්‍රමාණයක් තියෙනවා. ඉතින් එතනටත් සිලෙක්ට් වෙන ඔයාලගේ ලක් එකත් අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. ඉතින් හැම දෙයක් ගැනම විශ්වාසයෙන් ඉන්න. ඉතින් මේ රැකියාවට ආයුධම් කරන්නත් මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන්ස් වල තියෙනවා ඊමේල් ඇඩ්‍රස් එක, මේ කම්පැනි එක, කියන්නේ ජොබ් එක දාපු කම්පැනි එකේ ඊමේල් ඇඩ්‍රස් එක. ඒකට ඔයාගේ කැනේඩියන් ස්ටෑන්ඩඩ් එකට හදපු CV එක සෙන්ඩ් කරන්න තියෙනවා. ඉතින් CV එකක් හදන විදිහ සහ තවත් රැකියාවන් ගොඩක් බලන්න ඔයාලා අනිවාර්යයෙන්ම ප්ලේ ස්ටෝර් එකට ගිහිලා ලොකු ලොකු ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න. ඉතින් ඇප් එකේ ලින්ක් එකත් මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන්ස් වල තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ආයුධම් කරන්න, හැමෝටම chance එකක් ලැබෙන්න කියලා wish කරනවා. ඉතින් තවත් වීඩියෝ එකක් අරගෙන එනකන් ඔයාලා මේ වීඩියෝ එකට ලයික් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න. තවත් වීඩියෝ එකකින් හම් වෙනකන් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.